වෙනද වගේම ගොඩක් ආදරෙන් ඔයාලව අපේ channel එකට පිළිගන්නවා. අද කියලා දෙන්නේ ගොඩක් ඉක්මනට ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක්. කටු මුරුක්කු තමයි අද අපි හදාගන්නේ. අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදන්නේ කියලා. මම මෙතනදී කඩල පිටි ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ඒකට බැදගත්ත හාල් පිටි ග්‍රෑම් 100ක් එකතු කරනවා. ඒ වගේම සීනි තේ හැන්දක්, රස අනුව ලුණු, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි භාගයක්, ඒ වගේම මේ විදියට කපාගත්ත කරපිංච තරමක කරපිංච ප්‍රමාණයක් එකතු කරනවා. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕනේ. කරපිංච කපා ගන්නකොට හීන් වෙන්න කපා ගන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට මිරිකන්න පහසු වෙන්නේ. දැන් අපි වතුර ටික ටික එකතු කරගෙන මෙන්න මේ විදිහේ පදමක් එනකන් අනා ගන්න ඕන. වතුර ප්‍රමාණය එකපාරම දාන්න හොඳ නැහැ. අපිට වතුර වැඩි වෙන්න පුළුවනි. ඒ නිසා ටිකෙන් ටික එකතු කරගෙන මෙන්න මේ ගානට අනා ගන්න ඕනේ. මම මේක හදාගන්නේ ඉන්දියාප්ප වංගෙඩියේ. ඉන්දියාප්ප වංගෙඩියට මෙන්න මේ වගේ පියනක් තමයි දාන්නේ. මේ වගේ පියන් අපිට ඕන තරම් ගන්න තියෙනවා අඩු ගානකට. ඉතින් මෙන්න මේ පියන දාලා තමයි මම මෙහෙම පුරවගෙන මේක මිරික ගන්නෙ. දැන් මම මේ විදියට තෙල් භාජනයක් ලිපේ තියාගෙන තියෙන්නේ. තෙල් භාජනේ හොඳට රත් වුණාට පස්සේ ගින්දර අඩු කරගෙන අපි පුරවගත්ත මිශ්‍රණය මේකට මිරික ගන්න ඕන. මෙතනදී මිරිකද්දින් හැඩයක් නැහැ. ඔයාලට කැමති විදියකට කැමති හැඩයකට මේක දාගන්න පුළුවනි. මෙන්න මේ විදියට හොඳට තෙල් තාච්චියට මේක දාගන්න ඕනේ. දාලා අඩු ගින්දරේ බදින්න ඕනේ. එහෙම නැති වුණොත් මැද කොටස අමු වෙනවා. වටේට විතරක් කර වෙලා යනවා. මේ විදියට දෙපැත්ත හරවගෙන හොඳට බැද ගන්න. මෙන්න මේ විදියට හොඳට බැදුනට පස්සේ අපි මේ ටික බා ගන්න ඕන ලිපෙන්. ඔක්කොම ටික බැදගත්තට පස්සේ අපිට පුළුවන් අතින් පොඩි කරලා මේ විදියට කඩා ගන්න. කඩාගෙන එහෙමම කැමට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සැර ගොඩක් කන්න කැමති කෙනෙක්ට ලුණු කුඩු ටිකක් මිරිස් කුඩු ටිකක් එකතු කරලා ආපහු මේක කලවම් කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න රසම රස කටු මුරුක්කු එකක් අපි හදාගෙන තියෙන්නේ. ඔයාලත් මේ විදියට හදලා රස බලන්න. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඒ වගේම මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.